JavaScript series එකේ අද අපි කතා කරන්න යන්නේ arithmetic operators ගැන. අපි පොඩි කාලේ එකතු කිරීම අඩු කිරීම ගැන ගොඩක් දේවල් අපි කරලා තියෙනවා නේද? ඒ වගේම JavaScript වලත් ඒ දේවල් කරන්න පුළුවන්. අපි එන කෙලිම යමු වීඩියෝ එකට වැඩිපුර කතා කරමු. අයිබෝන් අපි ෆ්‍රන්ට් එන්ඩ් යාළුවෝ හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අරුත් නා subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ arithmetic operators ගැන. JavaScript වල එකතු කිරීම, අඩු කිරීම, ඒක තමයි කෙටියෙන්ම කියනවනම්. හරි. අපි එන කෙලිම යමු demo එකට. මගේ මෙතන HTML page එකක් තියෙනවා, script.js එකක් තියෙනවා, file එකක්. එහෙනම් මේ කෙලිම file එකට යමු. අපි variable දෙකක් හදමු. a කියලා variable එකක් හදමු 10යි කියලා. ඊළඟට b කියලා variable එකක් b කියලා දෙකක් තියෙනවා. හරි. console log එකක් දාමු. අපි පළවෙනි operator ගැන කතා කරන්නේ plus operator එක. plus එකතු කිරීම. හරිද? එහෙනම් අපි මේ variable දෙක එකතු කරමු. console log එකක් දැම්මා a plus b කියලා save කරනවා. දැන් මම මේකේ inspect element ගිහිල්ලා මම උගලන්ට පෙන්නන්නම්. 30යි. හරිද? මේක පොඩ්ඩක් රීසයිස් කරන්න 30යි. හරිද? a plus b ඒ කියන්නේ මොකද්ද? 30යි. ඒ කියන්නේ මේ දෙන්න එකතු කරනවා. අපි හිතමු වැරදිලා හරි මෙතන මෙන්න මෙහෙම දෙයක් තිබ්බා. මම මෙතනට දාන්නම් මොනවා හරි some text කියලා ලියන්නම්. මොකද්ද මෙතන වෙන්නේ? 10යි text. ඒ මොකද මේක string එකක්. හරිද? දැන් මෙයාත් string එකක් වුණොත් මොකද වෙන්නේ? අපි නිකන් abc කියලා දාමු. එතකොට ABC text කියලා පෙන්නන්නේ. ඒ මොකද arithmetic operator එකක් කියන්නේ එකතු කිරීම කියන එක උනාට දැන් numbers දෙකක් නම් එකතු වෙනවා නිකම්ම. හැබැයි මේ වගේ string variables දෙකක් තියෙද්දි string නම් values ඒක එකතුවක් නෙමෙයි වෙන්නේ. ඒ දෙන්න මේ විදිහට concatenate වෙනවා කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ එකට ලියනවා. එකට output එකක් දෙනවා. දෙකම එකතු කරලා out එකක් දෙනවා. දැන් අපි හිතමු මෙහෙම මෙන්න මෙයාට 10යි මෙයාට 20යි කලින් එක්සාම්පල් එකේ. ඊට පස්සේ let c කියලා variable එකක් ගමු. ඒකට තියෙනවා abc වගේ එකක්. මම මෙයාට දානවා plus c කියලා. මේ තුන් දෙනාගේම එකතුවක් විදියට. හරිද? මම මේක save කරනවා. save කරපුවම මොනවද එන්නේ? 30 abc. හරිද? 30 කියන්නේ මොකද? මේ දෙන්න එකතු කරලා ගත්තා. එහෙම එකතුවක්. ඊළඟට plus මෙන්න මෙයා. හරිද? ඔන්න ඕක තමයි arithmetic operator එක පළවෙනි එක plus operator එක. හරි. දැන් එහෙනම් අපි ඊළඟට කරමු minus operator එක. minus කියන එක දාමු බලන්න. මේ c එක මෙතනින් මකන්නම්. හරි. minus. මොකද වෙන්නේ? ඍණ 10යි. ඍණ 10 උනේ ඇයි? a වල වගේ 10යි b වලට 20ක් තියෙනවා. එතකොට ඍණ 10ක් කියලා තමයි එන්නේ. මම මෙයාට 40යි කියලා දෙමු. එතකොට ධන, ඒ කියන්නේ ධනාගයක්නේ 20යි. හරිද? ඒ කියන්නේ ඍණාගයක් හරි ධනාගයක් හරි හරියටම කැල්කියුලේෂන් එකක් අපිට කරන්න පුළුවන් arithmetic operator මේ JavaScript වල. හරි. අපි ඒ කරේ minus එක. ඊළඟට මොකක්ද තියෙන්නේ? multiplication වැඩි කිරීම, ගුණ කිරීම. ඒකට දාන්නේ මෙන්න මේ star mark එක. අපි මේක run කරමු. 800යි. හරිද? 40 වැඩි කිරීම 20. ඒක තමයි මේ දාලා තියෙන්නේ. මේ තමයි multiplication sign එක. අපි මේ star mark එක තමයි දාන්නේ. right. ඊළඟට divide එක, division එක. ඒකට මෙන්න මේම තමයි දාන්නේ. මම මේක run කරපුවාම 2 කියලා එනවා. ඒ කියන්නේ බෙදීම. මේක a බෙදීම b. a වල තියෙන 40යි බෙදුවා 20ෙන්. එතකොට එනවා 2යි කියලා. හරි. දැන් අපි 4ක් කතා කරා plus 1යි minus 1යි ගුණ කිරීමයි බෙදීමයි. ඊළඟට තියෙනවා modulus operator එක. modulus operator එක තියෙන්නේ මෙන්න මේ විදිහට. නේ percentage mark එකක් වගේ. percentage mark. මොකද්ද මේකෙන් වෙන්නේ? 40 දැන් මේ බෙදුවාම මේ 20ෙන් අපිට එන value එකක් තියෙනවානේ 2යිනේ. එතකොට ඉතුරු නෑනේ. දැන් අපි හිතමු මෙතනට 21 කියලා දුන්නයි කියලා. එතකොට මොකද්ද වෙන්නේ? ඉතුරු 19යි. හරි 19 ආපු හැටි පෙන්නන්නම්. මෙතන 40 මම මේව ලියන්නම් මේ විදිහට. බෙදුවා 21ෙන්. ඔහොමනේ මම මේ ලියලා තියෙන්නේ. එතකොට 21 ඒවා 1යි 21යි කියලා තියෙනවා. මේ දෙන්න අඩු කරපුවම කීයද? 19යි. ඔන්න ඕක තමයි මට මෙතන පෙන්නන්නේ 19යි කියලා මේ වැලියු එක. එතකොට මේ ඉතුරු වෙන මේ ඉලක්කම තමයි මෙතනට එන්නේ. හරිද? ඔන්න ඕක තමයි modulus operator එකෙන් වෙන්න දේ. හරි අපි ඊළඟට කතා කරමු exponential
ඔපරේටර් එක ගැන. එක්ස්පොනෙන්ෂල් කියන්නේ බලය ඒ ඉලක්කමයි. දැන් අපි ගමු 5 2 බලය. අපි මෙතන 5 කියලා දාමු. මෙතන 2 කියමු. සෝරි 2. හරිද? එතකොට 25යි. 5 වරක් 5 කියන එක. 5 2 බලය කියන එක. හරිද? ඒක තමයි එක්ස්පොනෙන්ෂල් ඔපරේටර් එක කියලා කියන්නේ. හරි. දැන් අපි ඊළඟට කතා කරන්නේ ඉන්ක්‍රිමන්ට් ඔපරේටර් එක. හරිද? එහෙනම් මම මේ ලියපු ටිකේ c කියන වේරියබල් එක මම මකන්නම්. මකලා මෙන්න මේ console log එකත් මකලා. හරි. මම මෙතනට දාන්නම් c සමානයි a++ මේ තමයි ඉන්ක්‍රිමන්ට් ඔපරේටර් එක. ප්ලස්. ඒ කියන්නේ මෙතනදි වෙන්නේ a කියන ඉලක්කමට ඇඩ් කරගන්න එකක්. ඒක තමයි කියන්නේ. මම මේක පොඩක් කමෙන්ට් කරලා කියන්නම්. මේකේ තේරුම a සමානයි a එකතු 1. මෙන්න මේක තමයි මේ a++ කියන්නේ. ඒ කියන්නේ මුලින්ම ඒකට දැන් වැලියු එකක් තියෙනවානේ 5 කියලා. ඒක c ට අසයින් කරගන්න. ඊට පස්සේ a ගේ වැලියු එක ඇඩ් කරගන්න. අන්න ඒක තමයි මෙන්න මෙතෙන්දි වෙන්නේ. ආයි කියන්නම් a ගේ වැලියු එක මුලින්ම c ට අසයින් කරගන්න. ඊට පස්සේ a ගේ වැලියු එකක් තිබ්බනේ 5 කියලා. ඒක එකක් එකතු කරගන්න. ඔන්න ඕක තමයි කියන්නේ. දැන් මම මේක console log කරන්නම්. දැන් ඒතර ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. a ගේ කලින් වැලියු එක c ට assign වෙලා තියෙනවා. දැන් දැක්කද 5යි. a ගේ කලින් වැලියු එක තමයි c ට assign වෙලා ඊට පස්සේ. මොකද post increment. post increment කියන්නේ පස්සේ increment කරගන්න. හරිද? ඒක තමයි post increment කියන්නේ. දැන් මම මේ වෙලාවේ a ගේ වැලියු එකත් මම console log කරන්න. හරිද? එතකොට කි බලන්න පළවෙන් මෙන්නේ c ගේ වේරියබල් එකේ තියෙන වැලියු එක ඊළඟට තියෙන a ගේ වැලියු එක. දැක්කද? post increment කියන එකේ තේරුම ඒක. හරි. ඊළඟට මම කරන්නම් pre increment operator එක. ඒක වෙන්නේ a ට කලින් plus කියලා දානවා. මෙතන තේරුම තමයි a ගේ වැලියු එක මුලින්ම එකක් එකතු කරගන්න. ඊට පස්සේ a වැලියු එක c ට assign කරගන්න කියන එක තමයි කියන්නේ. දැන් මම මේක රිෆ්‍රෙෂ් කරොත් ඕගලන්ට බලා ගන්න පුළුවන් c ගේ වැලියු එක වෙනස් වෙලා තිනවා 6ට a ගේ වැලියු එක already 6යි. මොකද ඒක යා එකක් එකතු කරගත්තානේ. ඒක මුලින්ම කරලා ඒක c ට assign කරා. හරිද? ඒක තමයි pre increment operator එක කියන්නේ. දැන් increment operator ගැන කතා කරේ. ඊළඟට decrement operator එක. ඒක minus. දැන් මොනවද මේකෙන් වෙන්නේ? මුලින්ම එකක් අඩු කරගන්න ඒක c ට ඇඩ් කරගන්න. අපි මේක බැලුවොත් 4. ඊළඟට minus එක පස්සෙන් දැම්මොත් එතකොට මොනවද වෙන්නේ? ඕගොල්ලෝම හිතන්න බලන්න. මොනවද values එක? බලමු. 5යි 4යි. අන්න හරි. ඕක තමයි වෙලා තියෙන්නේ. හරි. ඉතින් අපි ඔය ගැන තමයි අද වීඩියෝ එකෙන් ගේන්න උනුනේ arithmetic operators ගැන plus minus multiplication එක divide එක modulus operator එක exponential operator එක increment operator සහ decrement operators ගැන. හරි. එහෙනම් මේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දාලා channel එකට අලුත් නම් subscribe කරන්න. description එකේ මගේ ඔක්කොම playlist දාලා තියෙනවා. ඔයගොල්ලෝ මේ වීඩියෝස් උත් බලන්න. ගොඩක් දේවල් ඉගෙන ගන්න දේවල් තියෙනවා. CSS ගැන site build ඔක්කොම තියෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකන් හැමදෙනාටම ජය වේවා. cheers අපි ගියා.